මේ ළඟදි හදාපු සින්දුවක් තියෙනවා අපේ අම්මේ හාමුදුරුවනේ. ජනාධිපති සම්මාන දෙන්න ඕන ඒකට. ඔව්. ජනාධිපති සම්මාන දෙන්න ඕන ගීතයක්. ඕකේ කියනවා වියන්ගෙන් එවුන්දාගේ කරුමාන්තේ. අර ළමයි දෙන්න හදාගන්න විදිහක් නැතුව මිනිහත් නැතිකොට ඇගේ බුද්ධියේ තියෙන ප්‍රමාණයට ඇය සමාජගත සමාජ ක්‍රමවේදයක් පාවිච්චි කරුවාලු. ව්‍යාජ ක්‍රමවේදයක් පාවිච්චි කරලා පොඩි උන් දෙන්න හැදුවලු. කොල්ලට ලොකු වෙනකොට තේරෙනවා අම්මා අපි දෙන්නව ජීවත් කරවලා තියෙන්නේ මෙහෙම කියලා. කෙල්ලත් ටිකක් ලොකු වෙනකොට දැනගන්නවා, දැනගෙන අම්මට වෛර කරනවා. කොල්ලා අම්මා කරපු කැපකිරීම හින්දා පුදුම ආදරය කරනවා. ඔව්. ඒ ගීතේ අහන්න ඕනේ, ගීතෙම රස විඳින්න වෙලාව නෙමෙයි මේ. ඒකේ තියෙනවා එක තැනක තනේ කඩා විසිකර පත්තිනි වේ නම් අනේ හාමතේ මැරිලා පියේ නම්. අම්මා සිල් රැකලා පත්තිනි අම්මා වාගේ දකුණු තඩේ කඩලා ඉවරලා පඬිපුරට ගැහුවා වාගේ අම්මත් තනේ කඩලා ගැහුවා. අම්මට විකුණන්න තනේකුත් නෑ, කිරි දෙන්න තනේකුත් නෑ කියලා මේකේ කියනවා පුතා. ඔව්. පුදුම ගීතයක් අපේ හාමුදුරුවෝ. ඒකේ පදවැල් ගණනාවක් තියෙනවා. පන්සලේ ලොකු හාමුදුරුවෝ ගැනත් පදයක් කියලා තියෙනවා ඒකේ. ලොකු හාමුදුරුවන්ටත් මානසික රෝගයක් අල්ලු කියලා තියෙනවා. දන් කඳ නැති දාට රන් කඳ වී පෙනිලා. උපාසකම්මව දැක්කලු එහෙම. දන් කඳ නැති දාට රන් කඳ වී පෙනිලා. ලොකු හාමුදුරුවෝ අනකර බණ පද එව්වා. මුචලින්දගේ ඇහේ නයි කඳුලක් නැටුවා. අපේ අම්මා බුදුගේ බණ කතාවක් ලිව්වා. ගැඹුරු දර්ශනයක්. ගැඹුරු දර්ශනය. ගීත ලියපු මිනිහට පුදුම පින් දෙන්න හිතෙන්නේ මට. පුදුම වාසනාවන්ත මිනිහ. ඒ මොලේ ලංකා සංස්කෘතියේ තිබිච්ච සුද්ධ වචන ඒවා අරගෙන මේ සත්‍ය සිදුවීමක් පාදක කරලා ඒකට ඔබලා හදන්න මෙහෙම මනරම් ගීතයක්. පොඩි අම්මා අම්මා මයිතා වැරදුනේ අපි නිසයි ඇවැරදිද කෝ බක් කෝල් පිජු උපුරනදා නංගියේ අම්මගෙන් උඹ ඉල්ලන වද.